ඔය 90 දශකේ වෙළඳ දැන්වීම් තිබුණා. තාමත් අපේ හිතේ ඒක ඇහෙනකොට අපි නිකන් ළමයි වෙනවා බං. අර රන් කැකුළු ගිනුමක වගේ කොස්කොල තොප්පි දාන් දුවන්නේ. මතක් කරන්නකෝ. ඒක ඇහෙනකොට අපිට කියවෙනවා. මාර ලස්සනයි. දැන් ඔයාලගේ කාලේ එහෙම තියෙනවද? පුංචි අපි තමයි. පුංචි අපි තමයි. අහලා තියෙනවද? හෙට බිහිවන නායකයෝ පුංචි අපි තමයි. අපේ රටේ අනාගතේ පුංචි අපි තමයි. අපි හැදෙනවා රට හදනවා. ඒක ඇත්තමයි. පොලෝ ඇඩ් එක මතකද? ගම්පෙරළිය නෙමෙයි පෙම්පෙරළිය. ගම්පෙරළිය නෙමෙයි. අර 100 කෙනෙක් එකක් පෙම්පෙරළිය. පිනුම් ගහන්නේ. බලන්නේ තරමක් තව එකක් තිබ්බ කැන්ඩොස් ඇඩ් එක. අපි ළමයින්ට එක මාරයි. මොකද ඉස්සර පුතා කැන්ඩොස් වල චොක්ලට් එකේ දවටන එනවා කතාවක්. හරි මොකක් හරි රූපයක්. හෝර්ලික්ස් එකෙන් දෙනවා ඔරලෝසුවක් දෙනවා. අපිට මොකක් හරි ඒ දවස්වල බං දුන්නා. හෝර්ලික්ස් එක එහෙම තමයි අපි අන්දන්නේ ඉස්සර. ඒවා දකින්නකොට මං දන්නේ නෑ උඹලට එහෙමද කියලා. මට නම් තාම මේ පපු කිනිත්තට මොකද්ද දෙන්නේ?